Eway online channel එකට ඔන්න මම අදත් අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලා ළඟට ආවා. ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ online banking account එකක් පිළිබඳ ඒ වගේ එකක් create කරගන්නේ කොහොමද කියලා NSB බැංකුව ආධාරයෙන්. ඉතින් අපි NSB bank එකේ old version එකක් තියෙනවා, digital version කියලා එකක් දැන් අලුතෙන් එයාලා හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් අපි බලමු මේ වීඩියෝ එකේදී online banking වල අපි ගොඩක් online bankings ගැන කතා කරලා තියෙනවා. ඉතින් අද මම කතා කරන්නේ NSB බැංකුවේ digital web banking එක කොහොමද create කරගන්න කියලා. අපිට ගෙදර ඉඳන්ම මේක create කරගන්න පුළුවන්. create කරලා ඉවරලා accounts details හරි හදිස්සියේ අපිට add දුන්න නැත්නම් අපිට bank එකට call එකක් දීලා සරලව කරගන්න පුළුවන්. ඉතින් මට නම් call කරලා කරන්න අවශ්‍යතාවයක් ඇති වුණේ නැහැ. ඒක නිසා බොහෝ දුරට ඔයාලටත් මේ මම පෙන්නන ටික විදිහට කරොත් බොහෝ දුරට ඔයාලටත් අවශ්‍ය නැති වෙයි. අපි බලමු කොහොමද NSB online banking වලට රෙජිස්ටර් වෙන්නේ කියලා මේ වීඩියෝ එකේදී මම මුල ඉඳන් අගට ඒක කතා කරනවා. ඉතින් skip නොකර බැලුවොත් ඔයාලට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි කොහොමද NSB bank එක පිළිබඳව ඒක ක්‍රියේට් කරගන්නේ online banking විදිහට. ඒ හැමදේම ඔයාලට බලන්න පුළුවන්. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. මතක ඇතුව bell icon එක click කරලා තියන්න අලුත් මලුත් videos දාපුවම ඔයාලා ළඟට ගෙන්න ගන්න. වීඩියෝ එක හොඳයි නම් like button එක තියෙනවා. ඉතින් like button එක press කරන්න. මොකද ඒක press කරොත් තමයි තව කෙනෙක් අතරට මේක automatically share වෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් විතරක් ඒකට like එකකුත් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් අපි ගිහින් බලමු screen record එකට කොහොමද මේ වැඩේ හරියටම කරගන්නේ කියලා. ඉතින් අද මම කතා කරන්නේ NSB online banking account එකක් create කරන්නේ කොහොමද කියලා. right. ඉතින් අපිට මෙන්න මේ විදිහට පුළුවන් NSB බැංකුවට ඉස්සෙල්ලාම log වෙන්න. මෙන්න මේ විදිහට NSB online banking කියලා search කරනවා. ඉතින් එතන උඩම එනවා internet banking කියලා. ඉතින් මම ඒක click කරනවා. ඊට පස්සේ අපිට මේ digital banking කියන option එකට යන්න ඕනේ. ඉතින් digital banking කියන option එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන පල්ලෙහා අපිට පුළුවන් register now කියන option එකට යන්න. ඉතින් register now කියන option එකට යන්න පුළුවන්. අපි බලමු. login වෙනවා නම් මෙන්න මෙතනින් යන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ email එකයි password එකයි මෙතෙන්ට ලබා දෙන්න පුළුවන්. ඉතින් මම මෙතනින් register කියන එකට යනවා. ඉතින් register එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන සම්පූර්ණයෙන්ම ඔයාලට පුරවන්න ඕනේ details ටික වෙනවා. ඉතින් එතන මුලින්ම first name එක. ඉතින් මම first name එක ලබා දෙනවා. ඊට පස්සේ ඔයාලට NIC number එක ලබා දෙන්න පුළුවන්. ඊට පස්සේ last name එක, mobile number එක, email එක, password එක. ඉතින් මේ විදිහට මේ ඉල්ලලා තියෙන details ටික දෙන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට පුරව ගන්නවා. මම ඉස්සෙල්ලාම මගේ නම මුල් නම දුන්නා. ඊට පස්සේ last name එක දුන්නා. ඊට පස්සේ මගේ දැන් මෙතන identity number එක දෙනවා. ඊට පස්සේ මම phone number එක ලබා දෙනවා. ඊට පස්සේ මම email address එක ලබා දෙනවා. ඊටත් පස්සේ මම මෙන්න මෙතෙන්ට password එක ලබා දෙනවා. ඉතින් password එක මෙන්න මේ මම ගොඩක් වරද්දලා ගව්වේ. password එක upper letter එකක් කියන්නේ capital ලකුරක්, simple ලකුරක් අන්න ඒ වගේ දේවල් mix කරලා තමයි දාන්න ඕනේ. ඉතින් ඒ විදිහට දාලා මොකද උතනදී ඔයාලට ගොඩක් දුර ප්‍රශ්නයක් ඒ password එක හරියට වැටෙන්නේ නැහැ කියලා ඒක නිසා තමයි මම මේක පෙන්නන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාගේ තියෙන savings account number එක click කරන්න. ඉතින් මම register කියන එක දුන්නේ ඉස්සෙල්ලා ඒ ටික fill කරලා ඊට පස්සේ දැන් ඇවිත් තියෙන account number එක ලබා දෙන්න. ඉතින් ඔයාලට පුළුවන් පහසුවෙන්ම ඔයාගේ account number එක ලබා දෙන්න. ඉතින් මෙන්න මෙතෙන්ට මම account number එක ලබා දෙනවා. ලබා දීලා මම මේක next කරගන්නවා. ඉතින් ලබා දුන්නාට පස්සේ ඔයාලට one time password එකක් එනවා. ඔයාගේ phone number එකට. ඉතින් ඔයා NSB bank එකට දීලා තියෙන account number එකට දීලා තියෙන phone number එක මේකට ලබා දෙන්න. ඉතින් ලබා දුන්න phone number එකට ඔයාට two step verification code එකක් එන. ඉතින් code එක දීලා මම next කරනවා. ඉතින් next කරපු ගමන් ඔයාලට මෙන්න මේ විදිහට dashboard එකට මේක register වෙනවා. ඉතින් හරියම පහසුයි. ඉක්මනට මේක register කරගන්න පුළුවන්. ඉතින් ඔයත් NSB user කෙනෙක් නම් මේ විදිහට try කරලා බලන්න. ඔයාටත් පහසුවෙන්ම මේක register කරගන්න පුළුවන්. ඉතින් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙන් comment එකේ දාන්න මම ඒකට reply කරන්නම්. ඉතින් මේ විදිහට register වෙනවා බොහෝ දුරට. එහෙම register වුණේ නැත්නම් ඔයාලට පුළුවන් මේ bank එකේ hotline number එකට කතා කරලා ඔයාලගේ ප්‍රශ්නෙට විසඳුම් හොයාගන්න. ඉතින් නොතේරෙන තැනක් තියෙනවා නම් මමත් ඔයාලට උදව් කරන්න. comment එකකින් අහන්න අනිවාර්යෙන් මම ඔයාලට මේක ගැන මොනවා හරි නොතේරුණා නම් මම පෙන්නන්නම්. ඉතින් මේකේ dashboard එක my account fund transfer utility bills profiles කියලා මෙහෙම සරල options ටිකක් පෙන්නනවා. මෙතන ඉස්සරහාම අපිට ලේසියෙන්ම බලා ගන්න පුළුවන්. මේක ගැන කතා කරනවා නම් මම වෙනම ඔයාට අරගෙන එන්නම් වෙනම account එකක්. ඉතින් මම මේවට පෙන්නන්න නිකන් tabs ටිකට ගිහිල්ලා ඉතින් මේකේ payments කරන්න profile එක වෙනස් කරගන්න ඒ වගේ දේවල් තමයි
මේකේ තියෙන්නේ. ඉතින් මේ ගැන සම්පූර්ණ වීඩියෝ එකක් ට්‍රාන්ස් එකක් කරන්නේ කොහොමද වගේ ඒ වගේ දේවල් මම වෙනම අරන් ඉන්නේ. ඉතින් මම කලින් NSB බැංක් එක පිළිබඳව වීඩියෝස් කරා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් ලොග් අවුට් කරගන්න පුළුවන්. වාගේ මේ වැඩේ ඉවර වුණාට පස්සේ ලොග් අවුට් කරගන්න පුළුවන්. ඉතින් ඔන්ලයින් බැංකින් පිළිබඳව මම ගොඩක් වීඩියෝස් ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකත් තවත් ඒ වගේ වැදගත් වීඩියෝ එකක් වෙයි කියලා හිතනවා. මොකද රෙජිස්ටර් කරගන්න විදිහ නිසා. ඉතින් තව මම කමර්ෂල් බැංක් ගැන පීපල්ස් බැංක් NSB පීපල්ස් BOC ඒ වගේ හැම බැංකයක් පිළිබඳව කතා කරලා තියෙනවා. ඉතින් ඔයාලට තවත් වැදගත් වෙයි. ඒවත් ගිහිල්ලා බලන්න. මේ වීඩියෝස් බලන්නවා වගේම ඒවත් ඔයාලට වැදගත් වෙයි. ඉතින් වීඩියෝස් 114ක් විතර වගේ මගේ channel එකේ තියෙනවා. ඔයාලට ඒවත් නරඹන්න පුළුවන් කියලා මම ආදරෙන් ඉල්ලා හිටිනවා ඔයාලට ඒවත් බලන්න කියලා. ඉතින් ගිහින් එන්නම් තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.